හලෝ අයිබන් කොහොඳ ඉතින් ඔයාලට අද මම පොඩි දෙයක් ඔයගොල්ලොත් එක්ක බෙදාගන්න හිතුවා අද මගේ හස්බන් රෑට කෑම හදනවා ඉතින් මේ මම දැන් කැම්පස් එකෙන් එන්නේ යද්දි මම එයාගෙන් ඇහුවා මොනවද කරන්න කියලා එයා කිව්වා කෑම හදනවයි කියලා ඉතින් දැන් මම මේ ගෙදරට යන ගම බලමු එයාට නොකිය මම යන්නේ සාමාන්‍යයෙන් එයා කැමති නෑ මම එයා කෑම හදද්දි කුස්සියට එනවට එයාට නොකියම කුස්සියට ගිහිල්ලා බලමු අද මොනවද හදන්නේ කියලා. ඉන්නවද දන්නේ එළිය මං එනවා කිව්ව හින්දා දොරවල් නම් ඇරලා ඇති. හලෝ. වෙනදා ඉතින් මම කෑම හදනවා. ඔයා වීඩියෝ කරනවා අද මම වීඩියෝ කරනවා ඔයා කෑම හදනවා. මොනවද හදන්නේ? නෑ මොනවද හදන්නේ ඉතින්? මම කට පියාගෙන ඉන්න. මොනවද හදන්නේ? අයියෝ මම හිතුවා නූඩල්ස් එකක්වත් හදන්න නැති කියලා කමන්නේ. මොනවද දැන් ඔය කතාව? චීස් කපා ගන්නවා හරි. පාන්. ටෝස්ට් කරාද? මොනවද දාන්නේ? දැන් ඔයානේ චෙෆ් ඉතින් ඔය කී හදන්නේ ඉතින් මන් දන්නේ නැහැ. මොකද්ද? ඔය ඔක්කොම හදලා තියෙන්නේ. මේ පොලෝනි හදලා බිත්තර හදලා චීස් කපලා මෙන්න මේකට තමයි පොලෝනි කියන්නේ. ලොකු නිකන් සොසේජ් වගේ එකක්. මේක ගත්තාම ෆ්‍රිජ් එකට දාන්නකෝ. නෑ මයොනීස් දාන්න. අනේ ගොඩක් ගන්න එපා මට නම්. එයා ඇත්තටම කැමති නැත්තේ මං එනවට ඒකයි මං එක එක ඒවා කියනවනේ එයා හදන විදිහ හදන්න දෙන්න. මොනවද? විතර දානවා. මේ මොනවද? බටර්. අනේ මට නම් බටර් වැඩි දාන්න එපා. මේ හදන විදිහට කන්න කටවහයි නෑ. කෙලින්ම ජොග් ගාලා දාන්නේ. බටර් එක දාලා. දැන් මෙයා කරන්නේ මේව ඔක්කොම. මොකක්ද ඒ කුඩි? පොලෝනි එකක් දානවද? හරි. මෙයා කරන්නේ ඔක්කොම දාලා ෂේප් එකේ ඔක්කොම මයික්‍රෝවේව් කරලා ගන්නවා. ඕ මට නම් සෝස් ගොඩක් දාන්න එපා. මට ඒකටද හරි. අම්මෝ ඉච්චර සෝස් කන්න එපානේ. දැන් බලන්න මේ මෙච්චර ලොකු සෝස් බෝතලයකින් කාලක් විතර තමයි තියෙන්නේ. ඔයා ඔක්කොම හදලා යන්නේ තියෙන ඉච්චරකමට හැදුවද? හදුවා ටික වෙලාවක් යන්නේ නැහැ මේකට.
වෙනදට අපිට නම් කෙලින්ම මෙහෙම හම්බෙන්නේ. අද ඕගලන්ට හින්දා මෙයා දෙකට කපයි. දෙකට කපනවද? ඔව්. වෙනද නම් ඇත්තටම මහන්සි වෙලා එයා හදනවා. අද නම් බොහොම මේ කම්මැලි මෙනු එකක් හදලා තියෙන්නේ. නෑ රසයි. මෙහෙම තමයි ඉතින් මේ අද ඉතින් කම්මැලි මෙනු එකක් කමන්නේ. ගෙදර එද්දි හදලා තියෙනවා ඕන දෙයක් කනවා ඉතින්.